வணக்கம். அயுபான ஆதரவே புத்தே தெஞ்சுதாசிசேகே ஸ்கூலையாண்ட பூம அத்த லங்கட்ட மெல்லத்தின் மதிப்புத்தாரே பாசல்ல பாசலே பிரதான கேட்டு அபியசில் மகி பெட்டாவிட்டு கேள்வி சேருதேக சூதான ஹரி ஏன்னா அப்ப அது தவசர் தீன புத்தாகே எவ்வளட்டிக்க பலமோ புத்தாட்ட நீல தீனா ஒன்னட்டிக்க அமுது விதியே வெடாக் ஹரி அமுத்து விதியே வெடாக் பலமோ முக்கதுமே அமுத்து வெளியே கீழா ஒன்னு கொட்டு பகாக்க சாட்டை கத்தீனா கொட்டு பகாக்க சாட்டை இக்க திக்க துண்ண அத்தர பகா ஒன்று பலவினி இக்க தீர தீரமா அவையாட்ட தினகாட்டு ஹரி பலவினிக்கே சர்க்கிள் கத்தீரமா அந்திமக்கு தான கதா கரணும் டீச்சர் ஒன்று அந்திமேக்கட மூணு அத்தீரம் கந்தி கத்தால ஐஸ் தால நோஸ் தால மவுத்தி கத்தால லாஃபிங் ஃபேஸ் கத்தியும் ஹரி தேவனி பிந்தூர் தீரமா மே மூணேந்தல எஸ் திகாக்குத்தர் ஹரி தும்மினிக்கே தீரமா எஸ் திகாக்கெந்த நகையக்குத்தர் ஹரி இல்லை ஹத்தர்மினி பிந்தூர் தீரமா எஸ் திக்காய் நகையாய் கட்டாய் எந்த ஒன்று பசனி பிந்தூரை கம்ப்ளீட் ஹரித தே புதாடு தியேட்டு முக்கத்து புத்தா பலன்னோட தென் டீச்சர் கியாண்டினே கம்ப்ளீட் பண்ண பிலிவேல உட்கார்ந்து கீழே புத்தா பலன்னோட முதோட கல்பனா கரானோ ஹரி பரிசு எல்லாம் பலன்னோட பலவினி கொட்டுவா ஏ வகைமா அந்திம கொட்டுவா அந்திம கொட்டுவே மலா நிர்மாணே விழா தீனி பலன்னோட பெட்டல்ஸ் கீயா தீரம் கீழே பெத்தி பெத்தி பகம் தீரம் ஏனா பலவினிக்கே தீன மெத தீன போலே எக்க மலக்குய் எக்க பெத்தக்குய் எக்க பெட்டலே ஏன்னா புத்தா பலனோட தேவனியக்கிட்ட இடப்பட்டு போகும்போது வேணோனே துங்கினி கிட போகும்போது வேணோனே கத்தலை கிட்ட போகும்போது வேணோனே அது புத்தா கம்ப்ளீட் கரானோ அந்த எக்கே எக்கினாக்கி பின்தூர எக்கேக்க வித்தியட்டு வெண்ட புருவோம் ஹரி புத்தா தா கரான புருவோம் சரளம வெளியே தமா இலங்கட கரானோ இலங்கட ஏ பின்தூரட பொண்டா தவட்டிக்கா தேவல் கரானோ தெருவாத ஆபசத்தினோனா மே பின்தூரை டிக்காக்கி சரள கரணமா தவட்டிக்காக்கு சரள கரணமா தவட்டிக்காக்கு சரள கரணமா ஹொந்தட்டும் சரள கரணம் மே பத்திரியானா மேக்கட்டு தவட்டி விட்டாக்கு சங்கீர்ண கரலாம் தினவா தவட்டிக்காக் வெடிபுர டிக்காக் வெடிபுர சம் அடுத்த உத்தாய ரட்டாவ தேரும் கண்டோடி இல்லங்கடத்தினா ஹாஃப் சர்க்கிள்லேக்க அந்த மட்டும் டாட்டிஸ் கிணி கோமது டாட்டிஸ் பியவர ஹத்தரக்கி பியவர பகாக்கின் டாட்டிஸ் நிர்மாணி வேண்டி ஹரி ඊළඟටිනා රැබිට් කෙනෙක් ඉස්සලාම ඉන්නේ සර්කල් එකක් සර්කල් එකකින් රැබිට්ස්ලා බ්‍රෝකර් නැටි ඔයාට කියලා දීලා තියෙනවා ටීචර් නේ පිටිපස්සේ බලාගෙන ඉන්න රැබිට්ස්ලා දින්නේ කොහොමද කියලා කියලා දීලා තියෙනවා පුතා බලන්න ඕනේ කොහොමද සර්කල් එකකින් ඔන්න රැබිට් යන්නේ කියලා ඊළඟට දීලා තියෙනවා රෙක්ටැන්ගල් එකක් ඍජු කෝණාශ්‍රයක් අන්තිමට තියෙන්නේ ඍජු කෝණාශ්‍රය මොකක් වෙලාද ගැප් වෙලා නේ එහෙනම් කොහොමද ගේවෙන්න පියවර මේ ඉතුරු පියවර ටික කම්ප්ලීට් ඊට පස්සේ ඔයාට එක වගේ පෙනේ නෑ උඩ ඉඳලා පල්ලෙහාට ලයින් එකක් තියෙන්නේ අන්තිමටම තියෙන අන්තිමම පිච්චර් එක කයිට් එක ලයින් එක කොහොමද කයිට් එකක් වෙන්නේ ඔන්න ඔයා පියවරෙන් පියවර පියවරෙන් පියවර යනවා පුතේ මේක යනකොට වැඩ ටික මේ මේකේ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් මේකේ දීලා තියෙන උපදේශ අම්මා හරි තාත්තා හරි ලව්ව කියවගත්තට කමක් නැහැ එහෙම නැතුව අනිත් කරන වැඩවලට අනිත් අයගේ සහාය ගන්න එපා ஒருத்தன் ஏன் வெட கரண்ணா மே தீலத்தி உயாட்டு புழுவாங்க மே வெட கரான் ஹரி புழுவாங்க தண்டனிசா தமே தூபி ஹரி என்ன முக்காத்து இன்ஸ்ட்ரக்ஷன் எக்க பகத்த பஸ்வன ரூபய பரிதி சகஸ் வீமட்ட உவமனா அத்தர மேதி அவஸ்தா துணப் அந்திங்ன ஒன்னதை அம்மா கேவண்ட உடைத்த வீடியோக்கு தாரன் கரம் புலாம் வெடி ஹர்னேத ஹரி ஈலங்கைக்க அப்போ ஈலங்கைக்க பயமும் දෙවෙනි එක මෙම වැකි ඇතුළත් වන ලෙසට චිත්‍රයක් අඳින්න හරිද පුතා දැන් බලන්න ඕනේ පළවෙනිම වාක්‍යය මොකද්ද දැන් මෙතන නම් තියෙන ඒවා ඔයාට කියවන්න පුළුවන් ඉන්ස්ට්‍රක්ෂන් එක විතරයි දැනගන්න බැරි වෙන්නේ කියව ගන්න බැරි වෙන්නේ ටීචර් කියන්නම් ඒක උපදේශය මොකද්ද කියලා මෙම වැකි ඇතුළත් වන ලෙසට චිත්‍රයක් අඳින්න
හරිද? පළවෙනි එක තමයි අහස මත ඉර බබලනවා. ඔයාට පුළුවන්. ඔයා දැන් ඇලපිල්ල දානවා. තනියම ඔක්කොම අඳුරනවා. දැන් කියවන්න පුළුවන්නේ. අහස මත ඉර බබලනවා. ඔයා බලන්න ඕනේ. එතකොට අහස කොහෙද ඉන්නේ? උඩද යටද? ඔයා බලන්න ඕනේ. මේ මැද හැමද්දත් ඔයාට අනිත්‍යව කරගන්න බැරි වෙනවා. ඉස්සෙල්ලාම මගේ පුතා වාක්‍ය පහම හොඳට කියවලා ඉන්න. දැක්ක ගමන් ටක් කර වැඩේ පටන් ගන්න එපා. ඔන්න පළවෙනි එක කිව්වා. දෙවෙනි එක ගංගාව පහලට ගලනවා. ඔන්නේ නම් පහලට ගලන ගංගාව. මෙහාට ගලන්නේ කොහමද? උඩට ගලන්නේ නැහැ. පහලට. එහෙනම් ඔහොම ගංගා ගලන්නේ නැහැ. පැත්තකින් ගලන්නේ නේද? හරි බලන්න ඕන බෑ. ඊළඟට ගංගා අසල අඹ ගසය. එහෙනම් ගඟගාව ගහක් තියෙනවා. මොකක්ද ඒ ගහ? අඹ. ඔන්න ඔයා බලන්න. ගඟ ඉහළ කඩය සාරය. සාරය කියන්නේ සරුයි. සාරවත් බොහොම ශස්ත්‍රීය සම්පන්න කඩයක් තියෙනවලු. කොහෙද තියෙන්නේ? ගඟට ඉහළින්. හරි. ගවයා අඹ ගස යට තන කනවා. ගවයා කොහෙද ඉන්නේ? අඹ ගහ යට තන තනකොළ කනවා. හරිද? එහෙනම් අඳින අඹ ගහත් අඹ ගහක් කියලා පේන්න අඹගෙ ටික අඳින්න වෙනවා. ඔන්න දැන් චිත්‍රය අඳින්න පටන් ගන්නවා ඔයා. අහස මත ඉර බබලනවා. එහෙනම් කොහෙද අහස තියෙන්නේ කියලා ඔයා ගත්ත පේපර් එකේ ඔයා ඩිසයිඩ් කරගන්නවා. ඔන්න මෙතන එහෙනම් ඉහළින් තියෙන්නේ අහස කියලා ඔයා ගන්නවා. පේපර් එකේ ඉහළින් තමයි අහස තියෙන්නේ. ඊට පස්සේ ගංගාව මේ පැත්තකින් ඔන්න පල්ලෙහාට ගලනවා. ඊට පස්සේ ගඟ ඉහළටනේ කඩයක් තියෙනවා කියලා බොහොම සාර කඩයක් නේද? එහෙනම් කඩේ ඇඳගන්නත් ඔයා ඉඩ තියලා තමයි ගංගාව අඳින්න ඕනේ. ඊට පස්සේ තියෙනවා ගඟ අසල තියෙනවලු අඹ ගහක්. අඹ ගහ අඳිනකොට ගඟ කෙරෝලට අඳින්න බෑ. මොකද අඹ ගහයට ගවයෙකුත් ඉන්නවා. ගවයා තනත් කනවා කියලා තියෙනවා. එහෙනම් මේ පින්තූර ටික හරියට නිවැරදිව ස්ථානගත කරන්න පුළුවන් විදිහට ඔයා අවකාශය භාවිත කරන්න. අවකාශය. අවකාශය කියන්නේ පුතේ ඉඩ. හරි? ඉඩ හරියට පාවිච්චි කරලා අඳින්න ඕනේ. පිට එක ලස්සනට අඳින්න, ලස්සනට කලර් කරන්න. ඒ වගේම දැන් ටීචර් කියලා දීලා තියෙනවා ඔයගලන්ට පසුබිම පාට කරන්න කියලා. චිත්‍රයක් ගන්නාම චිත්‍රය කම්ප්ලීට් වෙන්න නම් පසුබිම පාට කරන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් එක. නේද? පුතා දැන් හිතන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් එක කලර් කරන්නේ මොන පාටකින්ද? දැන් අපි හිතමු ඇෂ් වගේ පාටකින් අපි අඳුරු පාටකින් කලර් කරනවා කියලා. එහෙම වෙන්න පුළුවන්ද? බැහැ. මොකද වෙන්න බැරි? අහස මත ඉර බබලනවා කියලා මුලින්ම අපි උඩින්ම ඇඳලා තියෙනවා අහස. නේද? එහෙනම් බබලන ඉරේ පාට මොන පාටද? ඔයා හිතන්න ඕන. හරිද? එහෙම. ඒ වගේම තමයි පාවිච්චි කරන පාට ඔයා නිවැරදිව පාට කරනවා. දැන් ගහ යට ගවයා තන කනවා. එහෙනම් එතනත් යට කහ පාට ගැවුවොත් එහෙම ගවයා කන්නේ මොන තරකොළද එහෙනම්? මැරිච්ච තරකොළ වෙනවා. එහෙම කන්නේ නැහැනේ. එහෙනම් ඔයා පණ තියෙන තරකොළ නිර්මාණය කරන්න ඕනේ. පුළුවන් නේද වැඩේ කරන්න? ලස්සනට වැඩේ කරන්න. හරි. ඔන්න හරි. ඊළඟට පුතාට දැන් අපි කතා කරා පුතේ ළඟ තියෙන එකක් පෙන්වලා කිව්වා ඩිසීස් කියලා. This is a pen. ළඟ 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 තමුන්ගේ ළඟ. හරි. අද කතා කරන්නේ ඈත තියෙන එකක් පෙන්නලා. හරිද? ඈත. අපි ඈත කියන්න පාවිච්චි කරනවා that is. මොකද්ද පුතේ? That is. මෙතෙන්දිත් අර ඩිසීස් පාවිච්චි කරනකොට තිබිච්ච නීතියම තමයි පුතේ. එකක් නම් අ පෙන් අ කියලා පාවිච්චි කරනවා. ඒ එකක් කියන්න මුලට තියෙන අකුර වවල් එකක් නම් සරි. අර ප්‍රාණ අක්ෂරයක් නම් පණ තියෙන අකුරක් නම් ඈ ඒ ඉ ඔ අ ඔය පහෙන් එකක් නම් අපි පාවිච්චි කරන්නේ ඈ. හරිද? අපි පෙන්නනවා අතන දොඩමක්. අර දොඩමක් කොහොමද කියන්නේ? That is an orange. නේද? එහෙම කියන්නේ. අපි කියනවා අර ගවයෙක්
Iladena, that is a cow. That is a cow. Ara bag ekak, that is a bag. Anna apple ekak, that is an apple. Onna oyata mathakai. Hari weda ara tiyenne ara inne kiyanne api nan that is parichi karanawa. Ara kalin wagema a and neethiya putata mathakai. Ehenam oya that is dala a and dekama pawichchi karala teacher wakya 10ක් 10 sentences හදලා එවන්න ඕනේ. හරිද? හදලා එවන්න ඕනේ. ඒ වගේම පුතාගේ කටත් පුරු කරගන්න ඕනේ. ළඟ තියෙන එකක් පුතා ගෙදර ඉන්නකොට ළඟ තියෙන එකක් කියන්න ඕනේ this is පාවිච්චි කරනවා. හරිද? This is a pen, this is a bag. ඒක තව develop කරන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ මම කියන මේ තියෙන්නේ මගේ පොත. This is my book. මගේ පොත. This is my book. හරි. අන්න ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් this is a purple book. ඔන්න මේ තියෙන දම් පාට පොතක්. Right? ඔන්න තව පොඩක් විශේෂණිකුත් දාලා කියන්න පුළුවන්. This is a table. This is my table. This is a chair. This is my chair. This is my mother. මේනේ මගේ අම්මා. Right? ඔන්න එහෙනම් that is කියලාත් පුළුවන් එහෙම කියන්න. පුතාගේ කට හුරු කරගන්න ඕනේ. අපි is this කියලාත් ඉගෙන ගන්නවට මතකයිනේ. ඒව බොහොම ලස්සනට පිළිවෙලට ඔයා පටලගන්න නැතුව ගලප ගන්න ඕනේ. අර ඉන්නේ අපේ තාත්තා කියලා කොහොමද කියන්නේ? අර ඉන්නේ මගේ තාත්තා. Teacher who is that? Who is that person? ඔන්න. එතකොට කියනවා that is my father. අර ඉන්නේ මගේ තාත්තා. That is my father. අලු ඩිස්කෝල් එකේ ගියාම තාත්තලා අම්මලා වඳුරන්නේ නැහැ නේ. Montessori teacher ඇඳුර ඩිස්කෝල් ටීචර් නම් වඳුරන්නේ නැහැ නේ ඔයාලා. ඔන්න කියන්න පුළුවන්. That is my mother. That is my father. හරි? එහෙනම් sentence 10ක් හොඳ ලස්සනට ඒව කාගෙවත් උදව් නැතුව ලස්සනට ලියලා එවන්න. ඔයගේ කටත් ඒ වගේම හුරු කරගන්න ඕනේ. මොකද්ද මේ pattern එක? එකක් this is වලින් කිව්වා, අනික is this කියලා question එකක් ඇහුවා. ඔන්න අද කියලා දුන්නේ that is. හරිද? Right. හරි. ඊළඟ වැඩේ බලමු. ඊළඟට තියෙනවා කෙටි ඇඳ පිල්ල අඳුරගන්න. ඔන්න චුට්ටක් දැන් අපි ඉස්සරහට ගිහින් මේක අපි ඇඳ පිල්ල ඉගෙන ගන්නත් අපේ මෙහෙමනේ ඔයාලා මතකයි මාලා රාදා සාමා මාමා කියලා කිව්ව කට ඇරලානේ දැන් අපි අද ඉගෙන ගන්නේ කෙටි ඇඳ පිල්ල කෙටි ඇඳ පිල්ල කියන්නේ දිග ඇඳ පිල්ලකුත් තියෙන හින්දා ඒක මතක තියාගන්නකො දීර්ඝ ඇඳ පිල්ල කියලා හිකුත් තියෙනවා ඒකට තමයි සතම කියන්නේ කෙටි ඇඳ පිල්ල කියලා අපි මේ කෙටි ඇඳ පිල්ලෙන් හැමතිස්සෙම කියන්නේ අපි කර් වලට දැම්මන කෑ ම වලට දැම්මන මැ ත වලට දැම්මන තැ ට වලට දැම්මන ටැ බ වලට දැම්මන බැ බෑ නෙමෙයි ඈ බැ හරි එහෙනම් පුතාට ඕන වචන ටිකක් එවලා තියෙනවා ටීචර් කට කැට මත මන මැන දල දැල පය පැය නව නැව ගල ගැල හරි එහෙනම් පුතා කෙටි ඇදපිල්ල දාලා පුළුවන් තරමක් වචන ලියලා ටීචර්ට එවන්න ඕනේ. අනේ හැබැයි සමහර චුට්ටෝ ඉන්නවා මේක අස්සෙම ලියනවා. කොලයක් නැද්ද විතර ඔයා ගන්න. තියනවා නේද? නැත්තම් කියන්නකො ටීචර් කොලයකුත් දෙවන්න. මතද? කොලයක් නෑ වගේ මේක අස්සෙම බලන්න ගියාම පිරිසිදු නෑ චුට්ටක්වත්. මතද? පිරිසිදුවට තියෙන්නේ මේ චුට්ටන්ගේ වැඩ ටික ලියන කරන්නේ නේද? ඒක නිසා පිරිසිදුවට ලස්සනට කොලයක් පාවිච්චි කරලා කොලයක ලියන්න. අම්මා රූල් කොලයක් අරන් දෙන්න. පිටු හතරිය පොතක් අරගන්නකො. ඕකෙන් කොලේ කොලේ ගලවලා දෙන්න බබාට ඔබට ඇටැච් කරගන්න. හරි. ඒ නිසා කෝකස්සෙ ලියන්න එපා. හරි. පුතාට පුළුවන් තරම් කෙටි ඇදපිල්ල තියෙන වචන ලියලා එවන්න. පුතේ අපිට මේක ඇලපිල්ල වගේ මේ අකුරු දෙකටම පිල්ලම් දාන්න බැරි වෙනවා මේක. තේරුණාද? මේක කෙටි ඇදපිල්ල ගොඩක් වෙලාවට අකුරු දෙකේ වචනක යෙදෙන්නේ එක අකුරකට. හරි? එහෙම නැත්නම් තවත් පිල්ලනුත් එකයි යෙදෙන්නේ. ඒක නිසා පුතා එක අකුරකට ඇදපිල්ල දාලා වචන ලියන්නකෝ. හරි නේද? හරි. ඊළඟට ඔන්න ඔයාලට තියෙනවා හිස් තැන් පුරවන්න. හරි? මාලා හිස් තැනක් අසලය. මොකක් අසලද? වරහන් ඇතුලේ දීලා තියෙනවා වැට අසලය නැව අසලය ටීචර් ඇඳලා තියෙන්නේ මොකද්ද
මොකද්ද හැඳල තියෙන්නේ වැටක්නේ එහෙනම් ඔන්න ඔයා හිස්තැන ලියන්න ඕනේ වැට කියලා ඉරි ගහන්න එපා ලියන්න හරි ඊළඟට සාගරය මත මොකද්ද තියෙන්නේ ඔන්න මොකද්ද කියලා බලලා ලියන්න පැහැසර මොකක් යටද ඉන්නේ ගැල කියන්නේ කරත්තේ කරත්තයක් නෙවෙයි ඇඳලා තියෙන්නේ බලන්න ඔයා මොකද්ද කියලා ගමරාල ඔන්න වන ඇතළු හරි කැට තියෙනවා බැත තියෙනවා ඒක ටිකක් අලුත් වචනයක් නිසා කියන්නම් ටීචර් කමත් භාෂාවෙන් පුතේ අපි කමත් භාෂාවේ වි වලට කියන්නේ බැත කියලා හොඳද කමතදී වි කියලා පාවිච්චි කරන්නේ නැහැ කමත් භාෂාවේ වචන මන්නේ මට මතක හිටියට පුතාට දුන්නා ටීචර් නේද සාසනික වචනත් කියලා දුන්නනේ ඔව් මගේ මතකයේ හැටියට නම් පහුගිය කොරෝනා සමයේ දුන්නා ඔයාට වචන ලිස්ට් එකක් මට මතකයේ හැටියට බලන්නකො චුට්ටක් තියෙනවද කියලා නැත්තම් මතක් කරගන්න තව වචන ටිකක් අපි ඉගෙන ගමු එහෙනම් බැත කියන්නේ වී බලට එහෙනම් ගමරාල මොනවද වනන්නේ ඔන්න බලන්න ඔයා හරි ගමරාල කැට වනන්නේ නැහැ නේද හරි පඹයා ළඟ දඹල මොකද්ද තියෙන්නේ දඹල ඇලක් තියෙනවද දඹල වැලක් තියෙනවද කියලා බලන්න හරි ඊළඟට ආචාර්ය ශීව දමිළ භාෂාව වගෙන්න ඔන්න තියෙන වචන ටික දැන් ඔයා දන්නවා මම කියන්න දෙන්නේ මගේ නම කියන්න දන්නවා ඔයාගේ නම මොකද්ද කියලා අහන්නත් දන්නවා දමිළ භාෂාවේ ඕවා දැන් කට හුරු කරගන්න ඕනේ හරි ඒ වගේම ආයුබෝවන් කියන්න දන්නවා ඔයා නේ හරි දැන් අද කියනවා පළවෙනි එක ගන්න එඩුංගල් ගන්න එඩුංගල් English වලින් නම් take take දෙන්න තාරුංගල් දෙන්න තාරුංගල් දෙන්න නම් English වලින් give ඊළඟට යන්න පොංගල් පොංගල් English වලින් නම් go තමිල් වලින් නම් පොංගල් එන්න වාරුංගල් එන්න වාරුංගල් English වලින් නම් හරි පුතාගේ මේ එක වසර සිලබස් එකට තියෙන වචනයි මේ ටැමිල් වර්ඩ්ස් ඒක නිසා මේ ටික විසි කරන්න එපා පුළුවන් නම් වෙනම පොතක් තියාගෙන එදිනෙදා ටියුට්ස් වලට එන ටැමිල් වර්ඩ්ස් ටික වෙනම ලියා ගන්න ඒ වගේම මේ බුක් එක පුළුවන් නම් අම්මල කොටස් දෙකකට කඩලා දෙන්න ඉංග්‍රීසි වලින් දෙන ටික ඉංග්‍රීසි වලට වෙනම තියා ගන්න ඔක්කොම ඔයාගේ ගෙදර පාවිච්චි කරලා තියා ගන්න ඕනේ ඒක ටියුට් එකේ මෙහෙම කරාට හොඳද පොතේ එතකොට දෙකේ පන්තියට ගියත් පුතාට මේ ටික බලා ගන්න පුළුවන්. දෙකේ පන්තියට තව ටික දවසකින් ඉස්කෝලේ පටන් ගත්තාම ලොකු ටීචර්නේ නැහැ ඊට පස්සේ. එතකොට ඉස්කෝලේ ටීචරත් එක්ක වැඩ ටික කරගන්න පුතාට අර ලොකු ටීචර් කියලා දීපු ටිකත් බලාගෙන ඔන්න තවත් ගොඩක් දැනුම වැඩි කරගන්න පුළුවන්. හරි. එහෙනම් හරි නේද? අද ගොඩක් කතා කරන්නේ. චුට්ටක් අසනීපුණෙක් විදියට උගුරක් දෙන දෙන උගුරක් තමයි. හරි. කොරෝනා හැම නෙමෙයි බය වෙන්න එපා. හරි. එහෙනම් පුතේ අපි නැවත හම්බ වෙන්නේ සඳුදා දවසේ. ලබන සඳුදා දවසේ. හරි. ලබන සඳුදාට දෙන්න වැඩ කරගන්න. ටියුට් එක අරගෙන යන්න බොහොම ලස්සනට පැහැදිලිව මේ ටියුට් එක මේ පේපර් එක කරලා නැවත ගෙනත් දෙන්න. එහෙනම් තෙරුවන් සරණයි හැමෝටම.